After school conversations. පාසල් වේලාවෙන් පසුව සංවාද. අම්මා, I'm back. අම්මා, මම ආපහු ආවා. How was your school today, පුතා? පුතා, කොහොමද අද ඉස්කෝලේ? Do you do your best at school? ඔයා ඉතා හොඳින් පාසලේදී වැඩ කරාද? I did my best අම්මා. මම හොඳටම වැඩ කළා අම්මා. Good boy. හොඳ ළමයා. Anything interesting happen? මොනවද අද සිද්ධ වුණු ආස හිතෙන දේවල්? We learned how to draw birds. අපි කුරුල්ලෝ අඳින විදිහ ඉගෙන ගත්තා. I played cricket with my friends. මම යාළුවොත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කළා. That sounds fun. ඒක හරිම විනෝදයි. Do you finish your homework? ඔයා ඔයාගේ ගෙදර වැඩ ඉවර කරාද? Not yet. තාම නෑ. But I'll do it after a snack. මම ඒක ස්නැක් එකකින් පස්සේ කරන්නම්. Can we have string hoppers for dinner tonight? අපිට අද රෑ කෑමට ඉන්දියාප්ප කන්න පුළුවන්ද? ස්නැක් එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. උදේ 10ට විතර මොනවා හරි කාලා තේබනවට morning snack කියලා කියන්න පුළුවන්. හවස 3ට විතර මොනවා හරි කාලා තේබනවට evening snack කියලා කියන්න පුළුවන්. Sure. අනිවාර්යෙන්. We can have string hoppers. අපිට පුළුවන් ඉන්දියාප්ප කන්න. But first, ඒ වුණාට මුලින්ම let's focus on your homework. ඔයාගේ ගෙදර වැඩට අවධානය යොමු කරන්න. Anything challenging today? මොනවා හරි අද අමාරු දෙයක් තියෙනවද? Yeah. English was a bit tricky. Oh, ඉංග්‍රීසි ටිකක් අමාරු වුණා. But ඒ වුණාට my teacher helped me understand it. මගේ ගුරුතුමා මට උදව් කළා ඒක තේරුම් ගන්න. Great to hear. You're getting help when you need it. අහන්න සතුටුයි. ඔයාට උදව් ඕන වෙලාවට ඔයා ඒක ගන්නවා. Anything else on your mind? ඔයාගේ හිතේ වෙන මොනවා හරි කියන්න දෙයක් තියෙනවද? Nothing else. වෙන මොනවත් නෑ. Another conversation between mother and son. How was your school today, පුතා? අද ඉස්කෝලේ කොහොමද පුතා? It was okay අම්මා. අද හොඳයි අම්මා. එහෙම නැත්නම් මෙහෙමත් කියන්න පුළුවන්. It was great. නියමයි. Do you know what happened in school today? ඔයා දන්නවද අද ඉස්කෝලේ මොකද වුනේ කියලා? ඔයගොල්ලන්ට ගැටලු ඇති වෙන තැන් තියෙනවා නම් මං මුලින් ගෙනල්ලා තියෙන පාඩම් බලන්න. ඒ වගේම ඒ ගැටලු විසඳලා ආයයි. අලුත් ගැටලු තියෙනවා නම් මේ පාඩම් වලදී මම ඒව පැහැදිලි කරනවා. What happened? මොකද වුනේ? Anything wrong? මොකක් හරි අවුලක් වුණාද? Vihan fell down the stairs and broke his leg. Vihan පඩිපෙළ දිගේ පහළට වැටිලා එයාගේ කකුල කැඩුනා. His mother came and took him home after the interval. එයාගේ අම්මා ඉන්ටර්වල් එකෙන් පස්සේ ඇවිල්ලා එයාව ගෙදර එක්කගෙන ගියා. Oh, how sad to hear that. ඒක අහන්න ලැබීම කොච්චර දුකක්ද. I hope he gets well soon. මම හිතනවා එයා ඉක්මනට සනීප වෙනවා. Now go and freshen up. දැන් ගිහිල්ලා ඇඟපත හොදලා අලුත් ඇඳුමක් දාගෙන එන්න. මෙතන he gets well soon කියලා get වලට s අකුරක් එකතු වෙලා තියෙන third person singular form නිසාත් present tense ස්වරූපයෙන් ඉදිරිපත් කරන නිසාත් උවමනා නම් මේක කියන්න පුළුවන් he will get well soon. ඔහු ඉක්මනට සනීප වෙයි. will යොදාගෙන කතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක ප්‍රාර්ථනීය අර්ථයෙන් may he get well soon. ඔහු ඉක්මනටම සනීප වෙන්න ඕන. මෙහෙම ප්‍රාර්ථනාවක් කරන්නත් පුළුවන්. එතනදී මේ යොදන නිසා get වලට s අකුරක් ඇඩ් වෙන්න උවමනාවක් නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. ඒ වගේම freshen up කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගිහිල්ලා මූණ හොදගෙන ඇඟපත හොදගෙන අලුත් ඇඳුමක් දාලා පොඩක් නැවුම් වෙලා fresh වෙලා එන එකට. ඒකත් හොඳට මතක තියාගන්න. Okay අම්මා. හොඳයි අම්මා. I'm starving. මට ඉන්න බෑ බඩගිනි. Can you prepare something to eat? ඔයාට පුළුවන් ද මොනවා හරි කන්න හදන්න? මෙතන starving කියලා යොදාගෙන තියෙන්නේ very hungry කියන අර්ථය ගන්න. ඒ කියන්නේ ඊටමත් බඩගිනි. ඉන්න බෑ බඩගිනි. කුසගින්නෙන් දැවෙනවා. බඩගින්න නිසා ඉන්න බෑ හරිම අමාරුයි. මෙන්න මේ අර්ථය ගන්න starving කියලා යොදලා තියෙනවා. සාමාන්‍ය බඩගින්නට hungry කියලා කියන්නේ. තද බඩගින්නට starving. What would you prefer to eat? Hoppers or noodles? ඔයා මොනවටද ගොඩක් කැමති? noodles වලටද ආප්ප වලටද? I prefer noodles. මම කැමති noodles වලට.
I like noodles කියලා යොදන්නේ නැතිව I prefer noodles කියලා යොදලා තියෙන්නේ වඩාත් කැමැත්ත පෙන්වන්න. ඒ කියන්නේ දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයකින් කැමැත්ත විමසීමේදී ඒකට පිළිතුරු වශයෙන් prefer යොදන්න පුළුවන්. like නොයොදා prefer යොදන්න පුළුවන් වඩාත් කැමැති කියන අර්ථය ලබා ගන්න. Okay, you go to the washroom. I'm preparing it. හරි, ඔයා washroom එකට යන්න. මම ඒක හදනවා. Okay අම්මා. හොඳයි අම්මා. Wow. The noodles are very delicious. නියමයි. noodles හරිම රසයි. Do you want more? ඔයාට තව ඕනද? No. I'm full. එපා. බඩ පිරিলা. Okay, now wash your hands and drink some water. දැන් ඔයාගේ අත් සෝදලා වතුර ටිකක් බොන්න. එහෙමනම් මම දෙමව්පියන් සහ දරුවන් අතර ඇතිවන සංවාද ඇතුළත් පාඩම් ඉදිරියටත් අරගෙන එන්නම්. channel එකත් subscribe නොකරපු අය subscribe කරගෙන අනිත් අයටත් බලන්න share කරන්න. See you in the next video.